ආයුබෝවන්, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඔයාලට වැදගත් වීඩියෝ අරන් එන වනිති බුක් ෂොප් YouTube නාලිකාවත් එක්ක. විද්‍යාපීඨවල විෂය මාලාව විතරක් නෙවෙයි, අනිත් කිසිම දෙයක් කාලයක් තිස්සේ සංශෝධනය වෙලත් නෑ, වෙනස් වෙලත් නෑ. භෞතික සම්පත් විතරක් නෙවෙයි, එතන ඒ ක්‍රියාත්මක වෙන විදිය ගැන විශාල අවධානයක් යොදවලා තිබ්බේ නෑ. නමුත් අපි මේ වසර තුල අපි විෂය මාලාව සමාලෝචනය කළා. අද සහ යෝජිත අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වලට ගැලපෙන විදියේ විෂය මාලාවක් සකස් කරනවා. ඒ වගේම ඒ ආයතන තුල පවතින ඒ ක්‍රියාපටිපාටි, ඒ සම්ප්‍රදායන් මේ සියල්ලම අපිට අවශ්‍ය ගුරුවරයා නිර්මාණය කරන්න පුළුවන් විදියට ආයතනික වෙනස්කම් කරන්නත් අපි මැදිහත් වෙනවා. ඒ වගේම විද්‍යාපීඨ ගුරුවරුන්, ඒ ගුරු අධ්‍යාපන අංශ සේවයේ සිටින සියලුම අයටත් පුහුණු වීමක් දෙමින් පවතිනවා. මේ විද්‍යාපීඨ ඒ පරිපාලනයත් එක්කත් අපි සාකච්ඡා කරමින් ඉන්නවා. ඒ අවශ්‍ය සංශෝධන මේ වසර තුලත් එන වසර තුලත් ක්‍රියාත්මක කරන්න.